හෙලෝ ගයිස් ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්න අපේ ඩෙව් ස්කූල් YouTube channel එකට. ඔයාලා එකතු වෙලා ඉන්න අපේ වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එකේ දෙවන වීඩියෝ එකත් එක්ක. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ ඔයා මේ කෝස් එකත් එක්ක එකතු වෙලා ඉන්නම නම් ඔයාට අවශ්‍ය වෙන ටූල්ස් ටිකක්. ඔයාට වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එකත් එක්ක වැඩ කරගෙන යන්න ඔයාට අවශ්‍ය වෙනවා කෝඩ් එඩිටර් එකක්. අපි මෙතනදී යූස් කරන්නේ Visual Studio කියන කෝඩ් එඩිටර් එක. Visual Studio Code කියන කෝඩ් එඩිටර් එක. මං ඔයාලට මේක ඩවන්ලෝඩ් කරන ලිංක එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලා යස් කරන්න Windows OS එක වෙන්න පුල හැමනත්නම් ලිනක්ස් වෙන්න පුළුවන් මැක් වෙන්න පුළුවන්. කම්පියුටර් එක මොකක් වුණත් ඔයාට එතන යස් කරන්න පුළුවන්. මම යස් කරන්න Windows ඒ නිසා මම Windows ඩවන්ලෝඩ් කරනවා. Windows version එක ඩවන්ලෝඩ් කරනවා. ඒක ඩවන්ලෝඩ් වනාට පස්සේ ඔයාලට ඒකෙදී අපි යස් කරනවා එක්ස්ටේන්ෂන්ස් කිහිපයක්. මෙන්න මේ වගේ පේජ එකක් තමයිවා ඩවන්ලෝඩ් කරගත්තර පස්සේ Visual Studio ඩවන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්තර පස්සෙවාට දිස් වෙන්නේ. ඉතින්වා ඊට පස්සේ මෙන්න මේ පැනල් එකට යන්න එක්ස්ටේන්ෂන්ස් වලට එතන්ට ගිහිලවා සර්ච් කරන්න ප්‍රිටිය කියලා මේ එක්ස්ටේන්ෂන් එක ඔයා ඉන්ස්ටෝල් කරගත යුතු වෙනවා. පැහැදිලිද? හරි. මේක මෙතන ඉන්ස්ටෝල් කරගන්න මම මේ වෙනකොට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඊළඟට වාට ලයිව් සර්වර් කියන එක්ස්ටේන්ෂන් එක ඉන්ස්ටෝල් කරගන්න ඕන. මම මේ වගේ වෙන දේවල් ඔයාලට ඉස්සරහට කියන ලයිව් සර්වර් එකත් ඉන්ස්ටෝල් කරගන්න මම මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඔය ටික සහ මම මේකෙදි වෙබ් බ්‍රවුසර් එක විදිහට මගේ යූස් කරන්නේ Google Chrome. Google Chrome වෙබ් බ්‍රවුසර් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මම ඒකේ ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එකත් ඔයාලට දාලා තියෙනවා. ඔයා මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරලා තියෙනවා ඔයාගේ මැෂින් එකේ. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලා ඉක්මනටම හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. ඉගෙන ගන්න ඔයාලා හැමෝටම ජය වේවා.